සත්‍ය බොහොම කටුකයි. සත්‍ය බොහොම කටුකයි. නමුත් ඒ කටුක සත්‍ය අපට බාර ගන්න වෙනවා. සුබ උදෑසනක් ඔයාලා හැමෝටම. සුබ උදෑසනක් ඔයාලට. ඔන්න ඉතින් මම අදත් ආවා ලස්සනම ලස්සන සිතුවිල්ලක් අරගෙන. ඒ තමයි කඳ මත බුරුත ගසවන්නට නොහැකි කල සමතැනි තලාවේ පඳුරක් වෙන්න ඔබ. මම ඔයාලගේ ආදරණීය ශාරු. කියනවා අද අලුත් තරඟාවේ අනිවාර්යෙන් හැමෝටම සුබ උදෑසනක් වේවා. කවුරුත් මට කිව්වා නම් ඔයාලට දුකක් නැතුව නේ කියා ඔයාලට සුබ රාත්‍රියක් වේවා. ඕම කටුකයි, ඕම කටුකයි. ඔයාලට සුබ උදෑසනක් වේවා. ඒක තමයි අනිවාර්යෙන් ඒක පොඩි නිහාල් තරල් අර පුංචි ළමයි අනිවාර්යෙන් හොඳට කියනවා. අනිවාර්යෙන් ඔයාලට කැමැතිද අනිවාර්යෙන් ඔයාලා බලාගන්න අනිවාර්යෙන් දාන්නම්. අනිවාර්යෙන් අපේ රටේට ඒ වගේ ළමයිලා හොඳට වීඩියෝ කරනවා. ඉතින් හොඳයි. ඉතින් ඉස්කෝලේට එන්න ළමයිට ඉස්කෝලේ එන්න ඉතින් හොඳට වීඩියෝ කරනවා. එයාලට කන්ටෙන්ට් ක්‍රියේට් කරනවා. අනිවාර්යෙන් සල්ලි එනවා. ඒ වගේ සල්ලි එක කොහොමද එයාලට හොඳට එකතු කරන්න පුළුවන්. ඒ වගේ ගොඩාක් කට්ටිය try කරනවා එයාලට සපෝට් එක දෙන්න පුංචි ළමයිලාට. ඒ වගේ ඒක දුප්පත් මිනිස්සුලානේ. ඉතින් අපි සපෝට් එක දෙන්න ඕනේ ඒ වගේ මිනිස්සුලාට. එයාලා හොඳින් කියලා දෙනවා වචනයක අපේ රටේට ඒ වගේ ඉන්න ඕනේ. ඉතින් ඔයාලා මොනවද හිතන්නේ කොමන්ට් එක දාගන්න මචං. අනිවාර්යෙන් ඒ වගේ ළමයිලාට ඕම කටුකයි ඔයාලාට මොනවද කියනවා නම් ඔයා මට කොමන්ට් එක දාලා ෂෙයාර් කරන්න වීඩියෝ එක. ඒ වගේ ඔයාලා ඉන්න ඕනේ. ඒ වගේ මෝඩ ගෑනිලා නැතුව අපේ රටේට දැන් මෝඩ ගෑනිලා වැඩි වෙලා. ඉතින් ඒක මෝඩ ගෑනිලා අපි මොකද කරන්න ඕනේ කියලා අනිවාර්යෙන් ඔයාලා කියන්න පුළුවන්. අපේ රටේට ඒම කටුකයි ඕම කටුකයි වෙලා තියෙන්නේ අනිවාර්යෙන්. ඒක තමයි සිද්ධිය. අනිවාර්යෙන් ඒ වගේ ළමයිලාව අපි උත්සාහ කරන්න ඕනේ, එයාලට හොඳ දෙයක් කරන්න ඕනේ, ස්ටඩි කරන්න ඕනේ. ඉතින් මොබයිල් එක ගොඩක් දෙන්න එපා. මොබයිල් එක චුට්ටක් චුට්ටක් දෙන්න ඕනේ. ගොඩක් දෙනකොට එයාලා ඇඩික්ට් වෙලා එපා වෙනවා. මොබයිල් එක අවුරුදු 10යි වැඩි පස්සේ එයාලට දෙනවා නම් අනිවාර්යෙන් ගොඩක් ප්‍රශ්න එනවා. 20යි පස්සේ එයාලට හොඳට ඒ වගේ දෙන්න පුළුවන් ඒ කාලයට. දැන් ඒ වගේ දෙනකොට එයාලට එපා වෙලා ඊට පස්සේ එයාලා ෆෝකස් කරන්නේ මොබයිල් එක විතරයි තමයි. ගේම් ඒ වගේ ඔක්කොමට එයා මාරු වෙනවා අපේ රටේට. ඒ වගේ වෙන රටේට ඒ වගේ පොඩි කාලේ ඉඳලා මොබයිල් එක දෙන්න එයාලා අනිවාර්යෙන් තහනම් කරලා තියෙනවා. අපේ රටේට ඒ වගේ දාගන්න ඕනේ අවුරුදු ඒ වගේ තියෙනවා තහනම්. ඒ වගේ පේරන්ට්ස්ලා ඒ වගේ තාත්තලා අම්මාලා ඒ වගේ දෙනකොට ඒ වගේ ගොඩක් ප්‍රශ්න ඒක. බොහොම කටුකයි, බොහොම කටුකයි. ඔයාලා ඒ වගේ අපේ රටේට ඒ වගේ ගොඩාක් කන්ටෙන්ට් ක්‍රියේටර්ලා වැඩි වෙලා ඉස්සරහ කාලේට කොයිද කන්ටෙන්ට් නම් වීඩියෝ කරනවා නම් කට්ටි බනිනවා. කොයිද යකෝ මොනවද කරන්නේ ඔයාට වෙනම වැඩද? දැන් බලාගන්න කන්ටෙන්ට් ක්‍රියේට් කරන්න. ඉතින් හොඳට ලිමිට් එක ඔයාලා මොබයිල් එක යූස් කරනවා නම් හොඳයි. ඉතින් වැඩියෙන් ඔයාලා යූස් කරනකොට තමයි ප්‍රශ්න. එපා වෙන්න එපා. ලිමිට් එක යූස් කරන්න. ඒ වගේ කොහොමද මොබයිල් එක පාවිච්චි කරලා සල්ලි එක එකතු කරන්න ඕනේ කියලා ඔයාලා හොයන්න. ඒ වගේ පුංචි ළමයිලාට බලාගන්න. ඒ වගේ ගොඩක් කට්ටිය ආදරයි. ඒ වගේ ඔයාලගේ ළමයිලාට ඔයාලා හොඳ දෙයක් කියලා දෙන්න. අනිත් ළමයි ඒ වගේ විනාශ කරන්න එපා. ඒ වගේ තමයි අපේ රටේට අපි පරිස්සම් කරන්න ඕනේ. ඒ වගේ තරුණ වෙලාව අපි ආරක්ෂා කරන්න ඕනේ කියලා ඔයාලා මොනවද හිතන්නේ කියලා අනිවාර්යෙන් වීඩියෝ එක අනිවාර්යෙන් ඔයාලා ෂෙයාර් කරන්න. අනිවාර්යෙන් thank you so much, love you all, ආදරයි, see you, take care. ඕම කටුකයි ඔයාලාට සුබ රාත්‍රියක් වේවා.